අපි මේ වීඩියෝ එකෙන් බලමු Arduino board එකක් භාවිත කරලා RGB LED එකක කලර් එක අපිට අවශ්‍ය ආකාරයට වෙනස් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බලමු RGB LED එකක කලර්ස් වෙනස් වෙන්නේ කොහොමද කියලා. RGB LED එකක ප්‍රධාන වර්ණ තුනක් තියෙනවා. ඒ තමයි රතු, කොළ සහ නිල්. මේ ප්‍රධාන වර්ණ තුන සංයෝජනය වෙලා තමයි අනිකුත් වර්ණ හැදෙන්නේ. මේකෙදි රතු, කොළ, නිල් කියන ප්‍රධාන වර්ණ තුනට 0 සිට 255 වෙනකන් අගයන් අපිට ලබා දෙන්න පුළුවන්. එහිදී 0න් ආවම අගයත් 255න් උපරිම අගයත් නිරූපණය වෙනවා. හරි. අපි දැන් බලමු RGB LED එකක අග්‍ර පිහිටලා තියෙන්නේ කොහොමද කියලා. RGB LED එකේ අග්‍ර 4ක් තියෙනවා. ඒකෙදි මුලින්ම තියෙන්නේ රතු වර්ණයට අදාළ අග්‍රය. දෙවෙනියට ඍණ අග්‍රය, තුන්වෙනියට නිල් වර්ණයට අදාළ අග්‍රය, අන්තිමට කොළ වර්ණයට අදාළ අග්‍රය. හරි. අපි දැන් බලමු සර්කිට් එක හදාගන්නේ කොහොමද කියලා. Arduino board එකයි breadboard එකයි අරගෙන RGB LED එක breadboard එකට සවි කර ගන්නවා. ඊට පස්සේ LED එකේ red, green, blue කියන අග්‍ර තුනට අවශ්‍ය resistors සවි කර ගන්නවා. ඊට පස්සේ අපි බලමු Arduino board එක සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මුලින්ම LED එකේ ඍණ අග්‍රය ground කර ගන්නවා. ඊළඟට LED එකේ RGB pins ටික Arduino board එකේ 9, 10, 11 කියන pins වලට සම්බන්ධ කර ගන්නවා. මේකෙදි අපිට අවශ්‍ය වෙන්නේ ඇනලොග් අවුට්පුට් එකක් නිසා Arduino board එකේ තියෙන PWM pins වලට තමයි අපි සම්බන්ධ කරගන්න ඕනේ. හරි. අපි දැන් බලමු කෝඩ් එක ලියන්නේ කොහොමද කියලා. මුලින්ම RGB pins ටික නම් කරගන්න ඕනේ. මම මේ pins තුන මේ විදිහට නම් කරගන්නවා. red pin එක 11, blue pin එක 10, green pin එක 9. හරි. ඊළඟට void step එකේදී pinMode එක දාගන්නවා. මේ pins තුනම output විදිහට තමයි අපිට ඕනේ. ඊට පස්සේ void loop එකේදී අපිට අවශ්‍ය color එක out වෙන විදිහට අපි කෝඩ් එක ලියා ගන්න ඕනේ. මේකෙදී අපිට අවශ්‍ය වෙන්නේ analog output. ඒ ටික මම මේ විදිහට pins තුනටම ලියා ගන්නවා. හරි. දැන් අපි මේවට values දීලා බලමු. මම red pin එකේ value එක 255 කරලා අනිත් දෙක බිඳුවේ තියෙනවා. දැන් කෝඩ් එක run කරලා බලමු. දැන් අපිට පේනවා LED එක රතු පාටටපත් වෙනවා. දැන් අපි blue pin එකට විතරක් values දීලා බලමු. හරි. ඒකෙදි නිල් පාටින් පත්තු වෙනවා. දැන් අපි මේ තුනටම values දීලා බලමු.
හරි. අපිට පේනවා ඒ අදාළ values වලට අදාළ පාටපත් වෙනවා. හරි. මේ විදිහට තමයි අපිට අවශ්‍ය color එක වෙනස් කරගන්නේ. හැබැයි මේ විදිහට colors ගොඩක් output ගන්නකොට මේ code එක ගොඩක් ලොකු වෙනවා. ඒක නිසා අපිට පුළුවන් වෙනම function එකක් හදාගන්න. ඒක අපිට මෙහෙම හදාගන්න පුළුවන්. void loop එකට එළියෙන් මම වෙනම function එකක් හදාගන්නවා colors කියලා. ඒකට අපි parameters 3ක් දාගන්නවා RGB pins වලට එන්න ඕන values වලට. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන්නේ analog output නිසා ඉස්සෙල්ලා වගේම මේ විදිහට code එක ලියලා pin එකේ value එකට අපි දාන්නේ අපි උඩ දාගත්ත parameter එක. හරි. ඊට පස්සේ void loop එකේදී අපි ලියනවා මොනවද මේ pins වලට එන්න ඕන values කියලා. ඒකෙදී අපි දාගත්ත function එක මේ විදිහට call කරලා RGB pins වලට අදාළ values add කරනවා. හරි. අපි බලමු රතු පාටට අවශ්‍ය values add කරලා. හරි. මේ විදිහට අපිට අවශ්‍ය ඕනම color එකක් ඉතා පහසුවෙන් හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ විදිහට ලියලා හදාගත්ත code එකක්. අපි මේක run කරලා බලමු. හරි. මේ විදිහට තමයි Arduino board එකක් භාවිත කරලා RGB LED වල colors වෙනස් කරගන්නේ. Arduino භාවිත කරලා තවත් අලුත් circuit එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු.